මචං උඩු තියෙන කපුවා. හේ යකෝ. ඒ මං තැඹිලි ගෙඩි මට පාඩු වෙන්නට දීපන්. මං තැඹිලි ගෙඩියක් අනේ මට පාඩු වෙන්නට දීපන්. ගහේ ඉන්න දෙන්න බිමට බානවා, බිම ඉන්නත් දෙන්න තොපි කපලා බොනවා. මං තැඹිලි ගෙඩියක් මට පාඩු වෙන්නට දීපන්. මං තැඹිලි ගෙඩියක් අනේ මට පාඩු වෙන්නට දීපන්. මේ ළඟදින් දවසක් මම බුකියෙන් දැක්කා කපුවෙක් මං අරගෙන අර ලිඳට දානවා. ලැජ්ජයි මට දැන් මූණ දෙන්න බෑ, හොර කපුවා මගේ චරිතෙම කාලා බිව්වා. මං තැඹිලි ගෙඩියක් මට පාඩුවේ ඉන්නට දීපන්. මං තැඹිලි ගෙඩියක් අනේ මට පාඩුවේ ඉන්නට දීපන්. කොල්ලෝ ඇවිදින් ලින්ක් ඉල්ලනවා, තැඹිලි ගෙඩිය කොහෙද කියලා කොල්ලෝ අහනවා. බලු කපුවාට හෙන හත ගහපන්, අහිංසක මාව ඊවට ගත්තා. පවුර ගෑණි කිඳිරි ගානවා, හොර කපුවා ඒ අස්සෙන් තැඹිලි කියනවා. මොන ලැජ්ජාවතේද අච්ච බච්ච බච්ච බච්ච. මං තැඹිලි ගෙඩිය මට පාඩුවේ ඉන්නට දීපන්. මං තැඹිලි ගෙඩිය අනේ මට පාඩුවේ ඉන්නට දීපන්. මං තැඹිලි ගෙඩිය මට පාඩුවේ ඉන්නට දීපන්. මං තැඹිලි ගෙඩිය අනේ මට පාඩුවේ ඉන්නට දීපන්. අච්ච බච්ච බච්ච බච්ච. යකෝ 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 මගේ ආත්ම ගරුත්වයක් තියෙනවා ළමයි දෙන්න කියලා මගෙන් ඉල්ලන්න. උඹලට ට්‍රැක් ද මම දෙයියොද? හේ මම යකෙක්ද? හේ මම මොකෙද්ද? හේ මම තැඹිලි ගෙඩියක් මේ දවස්වල වරිණ හින්ද කුරුම් බැට්ටියක් වත් නෑ ළමයි ඉල්ල ඉල්ල කකුල් අස්ස මාව තියන්න එපා. යකෝ ඊ බී අම්ම කපාගෙන බීපන් මදත් කාලා ලෙල්ල විසි කරපන්. කොම්බේ අරන් කැලි කැලි වල කබලා විසි කරපන්. හැබැයි මොළ කොයේ වගේ කැකිරි වැඩ කරන්න එපා යකෝ. මේක වස් කවිය, මේකේ ඉන්න සේරම හොර කපුවෝ සේරටම සේරම උද්දික කපුවොන්ට. මං තැඹිලි ගෙඩියක් මට පාඩුවේ ඉන්නට දීපන්. මං තැඹිලි ගෙඩියක් අනේ මට පාඩුවේ ඉන්නට දීපන්. මං තැඹිලි ගෙඩියක් මට පාඩුවේ ඉන්නට දීපන්. මං තැඹිලි ගෙඩියක් අනේ මට පාඩුවේ ඉන්නට දීපන්. බච්ච බච්ච බච්ච. යකෝ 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 මගේ ආත්ම ගරුත්වයක් තියෙනවා ළමයි දෙන්න කියලා මගෙන් ඉල්ලන්න. උඹලට ට්‍රැක් ද මම දෙයියොද?.